කොහොමද යාළුවනේ? මගේ පාටි ඩ්‍රෙස් ස්ටොක් එකේ ස්ටොක් ක්ලියරන්ස් කරන්න යන්නේ. ඉතින් මං ඒ හින්දා පාටි ඩ්‍රෙස් කිහිපයක් සේල් දානවා. ඉතින් ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp number එක මම මෙතන දාන්නම්. ඒකට WhatsApp message එකක් දාලා ඔයාලට අවශ්‍ය ඩ්‍රෙස් එකේ ෆොටෝ එකක් සිලෙක්ට් කරලා මට එවලා ඔයාලට කැමති අය මේවා මිලදී ගන්න. මේ තියෙන එකක් මේක රුපියල් 1000යි. මේ කිසිම ඩැමේජ් එකක් නැහැ. මේ යටින් රෙද්ද ලේස් එකක් තියෙනවා. මේක රුපියල් 1000යි වෙන්නේ. ඊළඟට මේක සීක්වෙන්ස් හදලා තියෙන්නේ. මේ වගේ කිසිම ඩැමේජ් එකක් නැහැ. මේකත් රුපියල් 1000යි. පොඩි ඕපන් එකක් තියෙනවා පිටිපස්සේ. මේක දණිය ළඟට දණිය චුට්ටක් පල්ලෙහා තියෙනවා. ඒකත් රුපියල් 1000යි. මේක නම් ස්ලිම් කෙනෙක්ට තමයි හරියන්නේ. මේක බස්ට් සයිස් එක 26 වගේ හරියයි. මේකේ මේ සීක්වෙන්ස් තියෙනවා මේ වයිට් කියවට ඔෆ් වයිට් වගේ තමයි එන්නේ. මේකේ සයිඩ් එකේ ෂිෆන් එකක් තියෙනවා. මේක රුපියල් 1200යි. ඊට පස්සේ මේ ෆ්‍රොක් එක මේක රුපියල් 1000යි. මේක සීක්වෙන්ස් අල්ලලා තියෙන්නේ. මේ සීක්වෙන්ස් අල්ලපු එක අත දිගයි. මේකත් දණිහට පල්ලෙහෙන් තියෙනවා. මේ ෆ්‍රොක් එකත් 1000යි. ඊට පස්සේ මේ ෆ්‍රොක් එක තියෙනවා. මේක රුපියල් 1000යි. මේක නම් ලොං ෆ්‍රොක් එකක්. පොඩි වේස්ට් එකක් අල්ලලා තියෙනවා මේ. මේ තියෙන පිටිපස්සේ ෂිෆන් එකක් තියෙනවා. අත මේක රුපියල් 1000යි. තව එකක් තියෙනවා මේක නම් මේක 2300යි. මේක 2300යි. මේක බ්‍රයිඩල් කෙනෙකුට වගේ කියන්නේ ප්‍රී ෂූට් එකට වගේ ලස්සන තියෙනවා. දෙකයි තුනයි හතරයි ඒ වගේ මේක ගොඩක් මේ බලන්න ලේස් රෙද්දෙන් මහලා තියෙනවා. මේක ලස්සන කොළ පාටක් තියෙන මේක රුපියල් 2300යි. 2300යි. ඒක ලොං ෆ්‍රොක් එකක්. මම ගොඩක් මේ වගේ ගණන් අඩුම ගණන් තමයි දාලා තියෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මේ මගේ වීඩියෝ එකෙන් ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන මට මේ ෆ්‍රොක් එක ඕනේ කියලා මට WhatsApp message එකක් පමණක් දාන්න. කැමති අයට ඩෙලිවරි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.